ඔයාගේ අතේ ලක්ෂ 7ක වගේ මුදලක් තියෙනවා නම් ලේසියෙන්ම මේ ලයිට් එස් වෑන් එක ඔයාගේ කරගන්න පුළුවන්. ඉතිරි මුදල කැමති විදිහට ලීසින් වාරික ගෙවාගෙන යන්න. මේ වෑන් එක ගැන වැඩි විස්තර මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. අවසානයේ හිමිකරුගේ දුරකථන අංකය සඳහන් කරලා තියෙනවා. කරුණාකරලා අයිතිකරුට කතා කරලා වැඩි විස්තර දැනගන්න. ඔයාගේ ඉතාම ඉක්මනින් විකුණා ගැනීමට ඇති වාහනයක්, ඉඩමක්, නිවසක් ගැන වගකීමක් සහිතව වෙළඳ දැන්වීමක් ප්‍රචාරය කරගන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට කතා කරන්න. අපගේ දුරකථන අංකය පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. මිල අඩුවට පහසු ගෙවීමේ ක්‍රමයට හොඳ වාහනයක් ඉතා ලේසියෙන්ම සොයා ගන්න පුළුවන්. ඔයා දැන්ම නිශාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න පුළුවන් ඔයාට. 53 කාණ්ඩයේ මේ Toyota Lite S van එක තියෙන්නේ මහනුවර කටුගස්තොට 1988 model, 1C engine, AC, power steering, power shutter, power mirror. සම්පූර්ණ එන්ජින් ඕවරෝල් එකෙන් පස්සේ කිලෝමීටර් 3000ක් වගේ ඉතා කෙටි දුරක් ධාවනය කරලා තියෙන්නේ. බොඩි පේන්ට් හොඳම තත්ත්වයේ තියෙනවා. පොත්පත් ඉතාමත්ම නිරවුල්. මේ හොඳම තත්ත්වයේ තියෙන ලයිට් එස් වෑන් එකට මේ හිමිකරු කියන්නේ අත්පිට මුදල ලක්ෂ 24ක්. හිමිකරුට කතා කරන්න ඔයාට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ අතේ ලක්ෂ 7ක වගේ මුදලක් තියෙනවා නම් ඉතිරි මුදල ලේසියෙන්ම ලීසින් කරගන්න පුළුවන්. ඔයා දන්න ලීසින් ආයතනයක් එක්ක කතා කරන්න. මෙන්න වාහනය ගැන විස්තර දැනගන්න හිමිකරුගේ දුරකථන අංකය 0777 28 22 86, 0777 28 22 86. දැන්ම කතා කරලා විස්තර දැනගන්න. ඔයාට ඉතාම ඉක්මනින් හොඳ වාහනයක් සොයාගන්න ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න නිශාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.